vivo y27s 4G ස්මාර්ට්ෆෝන් එක මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට TRC SL app එක සහිත මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් පහළ comment box එකේ දාලා තියෙන contact number එකෙන් ඔයාලට shop details වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධානම ස්පෙක්ස් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා ඩුවල් කැමරා සෙටප් එකක් සහ ඉතින් ඔයාලට බිල්ඩ් අප් එක පැත්තෙන් සඳහන් කරද්දී පොඩි බම්ප් එකක් සහිතව තමයි කැමරා සෙටප් එක බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩිවයිස් එකේ බෑක් ඩිසයින් එක පැත්තෙන් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ මැට් ෆිනිෂ් ඩිසයින් එකක්. ෆින්ගර්ප්‍රින්ට් ඇලෙන්නේ නැති බෑක් ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කෙලින්ම ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් විතර ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට ඩිසයින් එක පැත්තෙන් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ප්ලාස්ටික් සහ ප්ලාස්ටික් ෆ්‍රේම් එකකින් සමන්විතව ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 192ක වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ටිකක් ට්‍රිම් ඩිසයින් එකක් විතර හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට මිලිමීටර් 8.2 වගේ එන ෆ්‍රේම් thickness එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. SIM එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට SD කාඩ් එක සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. SD කාඩ් එක 1TB දක්වා ඔයාලට extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට සාමාන්‍ය විදිහට කතා කරද්දී single speaker එකක් සහ ඉතින් ඔයාලට headphone jack එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ප්‍රධාන කරුණු වශයෙන් කතා කරද්දී සහ ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා IP54 dust and splash resistant පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. අපිට ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් කතා කරද්දී ඔයාට සයිස් එක සහ ක්වොලිටිය අඟල් 6.64 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඊට අමතරව refresh rate එක ලැබෙනවා 90 support කරන screen refresh rate එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට බලගන්වෙන්නේ. brightness quality පැත්තෙන් වාට නිස් 650ක වගේ එන සාමාන්‍ය හොඳ brightness level එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. LED එකේ එළිය පැත්තෙන් screen to board ratio එක වාට 85.4ක වගේ එන screen to board ratio එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. pixel resolution 1080x2388 කියන pixel range එකෙන් සමන්විතව එන අඟලකට pixel 395ක වගේ එන density එකක් තමයි pixel density එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිස්ප්ලේ එකේ තියෙන quality පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන price එකත් එක්ක IPS panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාමාන්‍ය Vivo ලාගේ price range එකත් එක්ක එහෙම නැත්නම් මේ හා range එකත් එක්ක ගොඩක්ම device වල අපිට IPS panel වගේ තමයි බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට මේ device එකට ලබා දීලා තියෙන්නේ IPS LCD panel එකක්. සාපේක්ෂව අපිට resolution පැත්තෙන් ඔයාට හොඳ මට්ටමක තියෙන resolution ආගයක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍යවට මේ price එකත් එක්ක අපිට අනිත් brand බලද්දී ඔයාට super AMOLED වගේ panel අපිට super AMOLED වගේ panel ඔයාට සාමාන්‍ය අපිට Samsung phone වල වගේ බලා ගන්න හම්බ වෙනවා. එතකොට ඒවත් එක සංසන්දනය කරද්දී ඔයාට මේ smartphone එකේ price එකත් එක්ක එන IPS panel එකේ පොඩ්ඩක් down rate එකක් විදිහට ඔයාට දකින්නත් පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය විදිහට කතා කරද්දී ඔයාට මේ Vivo ලාගේ phone වලින් කතා කරද්දී ඔයාට හොඳ මට්ටමක තියෙන resolution එකක් බලා ගන්න හම්බ වෙනවා. සාමාන්‍ය ඔයාට මේ range එකත් එක්ක යන phone එක බලද්දී ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක සහ ROM එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට හොඳ මට්ටමක RAM එකක් ලැබෙනවා. ඉතින් 8GB RAM එකකින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙන විදියට සහ device එකේ ROM එක හම්බ වෙනවා 128GB සහ 256 වලින් ඔයාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. Vivo ලා කියන විදිහට ඔයාට extend කරගන්න පුළුවන්කම තියෙනවා. 8GB දක්වා virtual RAM එකක් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. කලර්ස් පැත්තෙන් කතා කරද්දී ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක කලර්ස් දෙකකින් මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට අපිට නිෂ්පාදනය කරලා තියෙනවා. OS එක platform වගේ දේවල් කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ Android 13 base support කරන FunTouch 13 version එක. Vivo ලාගේ version එකක් විදිහට. ඉතින් ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features change වෙන සහිතව අනිවාර්යයෙන්ම chipset එක පැත්තෙන් සඳහන් කරද්දී ඒවට Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් support කරන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත කරලා තියෙන්නේ. මේවත් එක්ක core 8කින් අපිට CPU එක බලා ගන්න හම්බ වන අතර max clock speed එක max ධාරිතාව ඒවට MHz 2400ක වගේ එන hertz වගේක් තමයි ස්මාර්ට්ෆෝන් එකට max speed එක අපිට clock speed එක පැත්තෙන් ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේවත් එක්ක අපිට graphic version එක සුපුරුදු පරිදි වාට Adreno 610 කියන graphic version එකට අපිට chipset එකත් ඔකාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ඔයාට යම් තාද්දුරට idea එකක් ගන්න පුළුවන්කම තියෙන device set එකක් මම සඳහන් කරන්න. ඒකට ඔයාලට හිතන්න පුළුවන් මේ වගේ performance තමයි ඒ device එකට ලැබෙන්නේ කියන එක පිළිබඳව. අපිට Samsung Galaxy A05s ස්මාර්ට්ෆෝන් එකකට මේ chipset එක ලැබෙනවා. ඊට අමතරව Xiaomi Redmi Note 11 ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. Oppo A78 4G ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. Xiaomi Redmi 10C ස්මාර්ට්ෆෝන් එකට සහ මෙයාලගේම Vivo Y36 4G ස්මාර්ට්ෆෝන් එකකට මේ chipset එකම තමයි. ඉතින් අපිට අන්න ඒ device වලටත් බලගන්න වෙන්නේ අපිට hardware පැත්තෙන්.
චිප්සෙට් එක පැත්තෙන් සඳහන් කරද්දී ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කරේ නම් අනිවාර්යයෙන්ම චිප්සෙට් එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට මෙන්න මේ වගේ රේට් එකක් තමයි අපිට ස්මාර්ට්ෆෝන් එකේ චිප්සෙට් එකත් එක්ක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. CPU performance පැත්ත එහෙම නැත්නම් ඔයාලට multitasking භාවිතා කරද්දී සාපේක්ෂව සාමාන්‍ය ස්පීඩ් එකක් තමයි ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකකින් බලා ගන්න හම්බ වෙන්නේ. අපිට 120ක වගේ එන රේටින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. අපිට ඇප් භාවිතා කරද්දී වගේ normal විදිහට භාවිතා කරන්න පුළුවන්කම තියෙන තත්ත්වයක එන ස්පීඩ් එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ස්මාර්ට්ෆෝන් එකේ තියෙන චිප්සෙට් එකත් එක්ක ඔයාලට ගේමින් පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ගේමින් පැත්තටම කියලා ඔයාලට රෙකමන්ඩ් කරගන්න බැරි තත්ත්වයක එන hardware processor එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මොකද ප්‍රයිස් එකත් එක්ක ඒක සංසන්දනය කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට මීඩියම් වගේ settings වලින් තමයි ඉතින් අපිට ලොකු ගේම් වගේ එහෙම නැත්නම් PUBG Call of Duty වගේ ගහනවා ඔයාලට සාපේක්ෂව මීඩියම් වගේ settings වලින් තමයි ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ ගේමින් experience එක බලා ගන්න හම්බ වෙන්නේ. ඒතකොට ඔයාලට ගේමින් පැත්තටම set වෙනවද කියන එක ගැන ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන price එකත් එක්ක ඉතින් අපිට normal වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක hardware processor එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මම කියන්නේ අර ගේමින් පැත්තටම බලන කට්ටිය ඉන්නවනේ අන්න ඒ වගේ කට්ටියට තමයි ඉතින් ඔයාලට මේක idea එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ ගේමින් පැත්තටම මේ ස්මාර්ට්ෆෝන් එක set වෙනවද කියන එක පිළිබඳව. සහ බැටරි ලයිෆ් එක පැත්තෙන් ඔයාලට හොඳ තත්ත්වයක බැටරි ලයිෆ් එකක් දෙනවා කියලා ඉතින් අපිට මෙතනින් සඳහන් වෙනවා chipset එකත් එක්ක බලද්දී ඉතින් ඔයාලට හොඳ charging speed එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 188ක වගේ එන රේටින් එකක් තමයි ඉතින් අපිට බැටරි ලයිෆ් එක පැත්තෙන් ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඩිවයිස් එකේ මේවත් එක්ක Antutu benchmark පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට 3,10,363ක වගේ එන රේටින් ස්කෝර් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකේ max Antutu benchmark පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම තමයි අපිට single core සහ multi core ස්කෝර් එකේ තියෙන ධාරිතාවකට සාමාන්‍ය මට්ටමක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කැමරා setup එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට dual camera setup එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඉතින් ප්‍රධාන lens එක ඔයාලට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ අනිත් lens එක අපිට 2 megapixel දෙකක aperture f2.4 depth lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාපේක්ෂව vivo වලටම ආවෙනක වෙච්ච features කීපයක් සහිතව. ඒකට අපිට normal features පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මෙන්න මේ වගේ features කීපයක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. auto focus පහසුකම, portrait mode එක, night mode එක, pro mode එක, AIC detection පහසුකම, continuous shooting mode එක, panorama පහසුකම, HDR පහසුකම, face detection පහසුකම, එතකොට ISO settings සහ scene mode එක, touch focus සහ white balance settings වගේ features ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. digital zoom පහසුකමින් යුක්තව යම් තාක් දුරට මෙතනින් idea එකක් ගන්න පුළුවන් ෆොටෝ වල ක්ලියර් එක කොහොමද කියන එක පිළිබඳව සහ ඉතින් අපිට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ පහසුම ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. selfie කැමරාව ඔයාලට megapixel 8ක lens එකක් megapixel 8ක aperture f2.0 wide lens එකක් තමයි ලැබෙන්නේ. ඒකට selfie වීඩියෝ පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වාද වීඩියෝ quality එකකින් සමන්විතව back cam එක පැත්තෙන් ඔයාලට dual LED tone flash light එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ස්මාර්ට්ෆෝන් එකට NFC support කරනවා. ඊට අමතරව sensor පැත්තෙන් කතා කරද්දී ඔයාලට power button එකෙම side mounted fingerprint scanner එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක අපිට අනිත් sensor පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා accelerometer එක, gyroscope, proximity සහ compass sensors වලින් ඔයාලට මේ device එකට ලැබෙන විදිහට සහ battery capacity එක ඔයාලට milliampere 5000 battery capacity එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ battery charging speed එක 44 watt fast charging තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ max charging speed එක විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. සාමාන්‍ය charging speed එක නම් ඉතින් ඔයාලට හොඳ තත්ත්වයක තියෙන charging speed එකක් විදිහට recommend කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට TRC SL app එක සහිතව මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහළ comment box එකේ තියෙන pin කරලා තියෙන WhatsApp details number එකෙන් ඔයාලට shop details වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් වෙනනම් මේ වගේ තවත් සුපිරිම phone review දෙකක් එනවා. ඉතින් පොඩි බුස්සන්නේ නැදේ විතරයි. පරිස්සමෙන්ම ඉන්න